To do the religious activities on behalf of the Texts of the Venerable and for the devotees. Bauda Vihare Vivi, Aranamashira Govalala, Namashira Koma, Adi අවක්කවාවේ සාසන සංග සෝහන භාවේ යුත්ත වූ අපි මහානායක හාමුදුරුවන් වහන්සේ අග්ග මහා පණ්ඩිත උපාධිය ලැබලා උරුම රාජ්‍යයේ විශිෂ්ට සංඝ සේවාව ශාසනයේ මත දිනව හදා උදාර සේවයක් කරන විසුණු වහන්සේලා සේවා කරගෙන මේ ගාථාව කියලා මේ අත්න සිවර පූජා කරන්න ඉමං කටින චීවරං භික්ඛෝ සංඝස්ස දේම ඉමං කටින චීවරං සංඝස්ස දේම ඉමං කටින චීවරං සංඝස්ස දේම ඉච්ඡිතං එවැනි විශේෂ වශයෙන් මහත්මිනු පෝජා කිරීම සඳහා ආරාධනා කර සිටිනවා. කෝන්සල් ජෙනරල් තන්පත් අපේ මංගල සිල්වා මහත්මයාට ආරාධනා කර සිටිනවා පිටු පෝජා කිරීම සම්බන්ධ ලෙසට. අට දිනක පෝජා කිරීම අනතුරුව ඉතාමතරව අපේ පූජා කිරීම සඳහා සුජාතා ගුණතිලක මැතිණිය සම්මන්ත්‍රණය අපිට පත්ව සිටිනවා. අදින් පූජා කිරීමෙන් අනතුරුව මහා සංඝරත්න යුගිතා චීවර පූජාව සහ අවශේෂ පරිස්කාර පූජාව සිද්ධ කරනවා. අපේ ගමෙන් යුතුව අපිට වැඩක් කරන්න බලාපොරොත්තු වෙන අපේ රොස්සැන්ජස් ප්‍රදේශයේ කොන්සලේට් කාර්යාලයේ ප්‍රධාන තත්ත්වයට කොන්සලේට් ජෙනරාල් වරයා වශයෙන් අපි
මරණා සිල්වා අතුමා පැමිණිලා තිබුණා. අපි උන් මුතුමා බොහොම ගෞරවයෙන් යුක්තව දායක සභාව වෙනුවෙන් වික්ෂු මහත්තයා වෙනුවෙන් කාන්තා සමිතිය වෙනුවෙන් මේ බිංගල් කල්දිනා පිළිගන්න ආදරය එතුමාට මූලිකත්වයක් අපි ලබා දෙනවා. ඒ නිසා වික්ෂු මහත්තයාගේ ආදරෙන් ගෞරවයෙන් ඉල්ලා සිටිනවා ඊළඟට මේ ආදරෙන් අපේ සිදුවෙනද on behalf of the ප්‍රතිපන්නතාදී අමිත ගුණ ගණාංග සංගත සුපිලිපන් මන්දිර මහත්තයා දානශාලාවට පැමිණෙන මන්දිර මහත්තයා චන්දන දයානි ගම්රත් ගාමිණී සුමිලා වීරසූරිය නිරංජලා දිපලේ මහත්මිය මයිකල් ඉස්පාත් සිල්වා එවැගේම හසිත් සහනී වල වසන්ත කැටරොට පවුලේ සිටින එවැගේම මොහොත ජයසිංහ මහත්මයා සුනිතා වීරසූරිය අනිල සිල්වා එවැනිම විශේෂ වශයෙන් යන පිටිනු පොදා දිරස්වතහ ආරාධනා කර සිටිනවා. කොන්සල් ජෙනරාල් තන්පත් අපේ මංගල සිල්වා මහත්මයාට ආරාධනා කර සිටා දිරස්වතහ පොදා දෙන සහභාගීවෙච්ච. අතපිරික පොදා කිරීම අනතුරුව අමතරව අපේ පොදා කිරීම සඳහා සුජාතා ගුණතිලක නැතිනේ සම්මන්ත්‍රණය අපේ පැත්තෙන් සිදෙනවා. අතපිරික පොදා කිරීමෙන් අනතුරුව මහා සංඝරත්නයේ තා චීවර පොදාව සහ අවශේෂ පරිස්කාර පොදාව සිද්ධ කරනවා.
පිළිකර වාරයක් කිව්වොත් මම කරන්නේ එළම පිළිකර වාරයෙන් ආව මාර්ගයට.